මොබිටෙල් කෑෂ් බොනන්සා. මම මොබිටෙල් කෑෂ් බොනන්සා වෙතින් රීචාර්ජ් කරලා රුපියල් 350,000ක මුදල් ත්‍යාගයක් දිනාගත්තා. මට ලක්ෂ 2ක මුදල් ත්‍යාගයක් ලැබුණා. මම ඔයගලන්ටත් කියන්නේ මම වගේ වැඩිපුර රීලෝඩ් කරලා ජයග්‍රහකෙක් වෙන්න කියලා. අද මට 350,000ක මුදලක් ලැබුණා. මොබිටෙල් කෑෂ් බොනන්සා වෙතින් 150,000ක මුදලක් දිනාගත්තා. ඔබත් වැඩි වැඩියෙන් රීලෝඩ් හෝ රීචාර්ජ් කර දිනුම අවස්ථා හිමි කරගන්න. ඔබිටෙල් ඔබ සමගයි සෑමදා.